ආයිබෝවන් ප්‍රාර්ථනා කරනවා වාසනාවන්ත සුබ දවසක් වෙන්න කියලා ඔයාලා හැමෝටම. ඉතින් අද ඔයගොල්ලන්ට අරගෙන ආවේ Fava Beans කියන ටින් කෑම එක. ඒක බෝන්චි යට වර්ගයක්. මේක අරාබි ක්‍රමයට හදාගන්න. ඉතින් අරාබි රෙසිපි එකක්. ඒකට කියන්නේ ෆූල් කියලා. ඉතින් කවුරුත් දන්නවා අරාබි රටවල ඉන්න ෆූල් උදේ කෑම වලට රොටි වලට හදාගන්න මේ තියෙන්නේ ටින් එක තමයි. ඉතින් මේ ටින් දෙකක් මම හදාගන්නවා. මේකෙන් ඔයාලට පුළුවන් සෑන්ඩ්විච් හදාගන්න රොටි කන්න. හරිම ලේසියෙන් රසට හදාගන්න හැටි බලන්න කොහොමද එකතු වෙන වීඩියෝ එකත් එක්කලා. ඉස්සරලාම අපිට අවශ්‍ය වෙන ලුණු සුදු ලුණු ඒ වගේම කොත්තමල්ලි කොළ තක්කාලි කපලා පැත්තකින් තියා ගන්න ඕන. තක්කාලි තා පුංචියට තමයි කපාගන්නේ. ලුණුත් පුංචියට කපා ගන්න ඕන. ඒ වගේම මේකට තක්කාලි සෝස් එකක් අවශ්‍ය වෙනවා. මාජුන් තුමත් කියලා එකට අරාබියෙන් කියන්නේ. ඉතින් ඒකට කෝප භාගයක් විතර අවශ්‍ය වෙනවා. කුකින් ඔයිල් මේස හැන්දක් එකතු කරගන්නවා. ඊට පස්සේ කපාගත්තු ලුණු කෝප භාගයක් මේ විදිහට එකතු කරගෙන අඩු ගින්දරේ වැද ගන්නවා. ඉතින් කෝප භාගයක් එකතු කරගෙන ඒක අඩු ගින්දරේ වැදගෙන විනාඩියක් විතර ගියාට පස්සේ අපි ඒකට ගාගත්තු සුදු ලුණු තේ හැන්දක් එකතු කරගන්නවා. ඉතින් සුදු ලුණු තේ හැන්ද දෙකක් තුනක් විතර උනත් ඔයාලට පුළුවන් රසය කැමැත්ත අනුව එකතු කරගන්න. සාමාන්‍ය කෙනෙක්ගේ රසය අනුව තමයි මම මේ සුදු ලුණු එකතු කරගන්නේ. ඊට පස්සේ මම මේකට තක්කාලි පේස්ට් මේ විදිහට කෝප භාගයක් එකතු කරගන්නවා. තක්කාලි පේස්ට් වලට කියන්නේ අරාබි භාෂාවෙන් තුමාත් මාජුන් කියලා. ඒ වගේම සුදු ලුණු වලට තූම් කියලා කියන්නේ. ලුණු වලට බසල් කියලා කියන්නේ. ඉතින් ඔයාලට ඒකත් මම කිව්වා තෙල් වලට දෙහෙන් කියලා තමයි කියන්නේ. ඉතින් ඒ වගේම මේ විදිහට බැදගෙන පැත්තකින් පැත්තට වෙන්න බැද ගන්න ඕනේ. ඊට පස්සේ තමයි අපි මේකට කොත්තමල්ලි කොළ කෝප භාගයක් එකතු කරගන්නේ. කොත්තමල්ලි කොළ වලට කොස්බරා කියලා තමයි කියන්නේ. එහෙම නැත්නම් කොස්බර් කියනවා අරාබි භාෂාවෙන්. ඉතින් ඒකත් මේ විදිහට එකතු කරගෙන ඒක වෙනම බැදෙන්න අරින්න ඕන. ඊපස්සේ තමයි කලවම් කරගන්නේ. එතකොට තමයි ඒකේ සුවඳ එන්නේ. මේ එකපාරම මේකට දැම්මොත් මේකේ සුවඳ එන්නේ නැහැ. මේ විදිහට ඔයාලට පේනවා මම වෙන වෙනම බැද ගන්න හැටි. බැදුනට පස්සේ තමයි මේක කලවම් කරන්නේ. ඊළඟට අපිට අවශ්‍ය වෙනවා පොඩියට කපාගත්තු තක්කාලි කෝප්පයක් විතර එකතු කරගන්න පුළුවන් වලට කෝප්පයක් කෝප භාගයක් එහෙම ප්‍රශ්නයක් නැහැ. මොකද මේ එකතු කරගන්න ෆුල් ටින් එකේ ඔක්කොම තක්කාලි 3-5 වර්ග තියෙනවා. ඉතින් ඒක නැති එකක් නම් ඔයාලා ටිකක් වැඩිපුර එකතු කරගන්න. මේක ඔක්කොම තියෙන එකක් තමයි මම ගත්ත ටින් එක ඔයාලට මම පෙන්වුවා මුලින්ම. ඉතින් ඒකේ නැති එකක් තියෙන 3-5 නැති සම්පූර්ණම බීන්ස් එක විතරක් තියෙනවා. ඒවා අපි පොඩි කරලා තමයි දැම්මට පස්සේ අපි පොඩි කරගන්න ඕන හැන්දකින්. මේ එකතු කරගත්තේ තක්කාලි පුංචියට කපලා. ඉතින් ඔයාලට පුළුවන් මේ තක්කාලි ටික ගාලා උනත් එකතු කරගන්න. දැන් මෙතන විනාඩි 4ක් විතර අපිට ගත වෙලා තියෙනවා. ඉතින් සම්පූර්ණයෙන්ම මේකට විනාඩි 10ක් වගේ පුංචි කාලයක් තමයි යන්නේ. අපිට ඊළඟට අවශ්‍ය වෙනවා දෙහි බෑයක යුස අවශ්‍ය වෙනවා. ඒ වගේම සූදුරු කුඩු තේ හැන්දක් අවශ්‍ය වෙනවා. ගම්මිරිස් කුඩු තේ හැඳි භාගයක් සහ රසය අනුව ලුණු වලට පුළුවන් එකතු කරගන්න. වීඩියෝ එක අතරවාරේ මතක් කරනවා ඔයා තවමත් මාලි ඩිසිල්ලා කියන මගේ YouTube channel එක subscribe කරලා නැතිනම් subscribe කරන්න. ළඟින්ම තියෙන notification bell එකත් ඕල් දාලා තියාගන්න. එතකොට තමයි ඔයාලට වටිනා වීඩියෝ එකක් ලැබෙන්නේ. ඒ වගේම මතක් කරන්න ඕන ඔයා අරාබි රෙසිපි හොයන කෙනෙක් නම් මගේ වීඩියෝ වල playlist එකට ගිහිල්ලා අරාබි රෙසිපි කියන line එකට යන්න පුළුවන්. එතකොට ඒකෙන් ඔයාලට පුළුවන් playlist එකෙන් අරාබි රෙසිපි හොයාගන්න. ඒ වගේම rice recipe වෙනම තියෙනවා. bread වර්ග වෙනම තියෙනවා. chicken වර්ග වෙනම තියෙනවා. ඔයාලට පුළුවන් මේ playlist වලින් ගිහිල්ලා අදාළ වීඩියෝ එක හොයාගන්න. full tin දෙකම මම මේ විදිහට එකතු කරගන්නවා. ඔයාලට පේනවා මේක භාගයට කැඩිච්ච ඒවා තමයි තියෙන්නේ. සම්පූර්ණ මෙහෙම beans ඇටේ පිටින් වෙනමම තියෙන ඒවාත් තියෙනවා. ඒක ඔයගොල්ලන්ට පුළුවන් හැන්දකින් පොඩි කරලා ගන්න. මේක කුකර් පේවා තමයි. ඒ කියන්නේ මේක උයාපු ඒවා තමයි තියෙන්නේ රෙඩිමේඩ් එකක්. ඉතින් ඒක ඔයාලට පුළුවන් තවත් මේ විදිහට රස කරලා හදාගෙන මේකට යවන්න. ඒක තමයි අද මගේ අදහස. මගේ රසවත් රෙසිපි එක ඔයගොල්ලන්ට දෙන්න. මගේ රහස් ටිප්ස් එක්කලා හදන ෆුල් රෙසිපි එක. මේක ඔයගොල්ලන්ට පුළුවන් රොටි වලට එකතු කරගෙන කන්න. රොටි ලෙබනනි රොටි අරාබි රොටි තියෙනවා. ඒක රත් කරලා දෙකට කපලා ඊට පස්සේ ඕපන් කරලා ඇතුළට දාලා සෑන්ඩ්විච් විදියට හදාගන්න පුළුවන්. ඒ වගේම හොට් ඩොග් බන් වලට දාලත් ඔයාලට පුළුවන් මේක සෑන්ඩ්විච් එකක් විදියට හදාගන්න. ඉතින් කැමති විදියකට මේක රෝල්ස් විදියටත් හදාගන්න පුළුවන්. පාන් වලට තියලා පාන් තුනී කරලා ඊට පස්සේ
මේක ගාලා ඔයාලට පුළුවන් පෙති කපලා ලස්සනට හදාගන්න. එක එක ක්‍රමවලට මේ පූල් එක හදාගන්න පුළුවන්. ඉතින් අරාබි රටවල ගොඩක්ම කැමතිම දෙයක් තමයි මේ බීන්ස් එක. ඒ වගේම මේක හයි ප්‍රෝටීන් තියෙන බීන්ස් එකක්. මේ විදියට අඩු ගින්දරේ විනාඩි 4-5ක් විතර හිමින් ඉදෙන්න අරින්න ඕන, කුක් වෙන්න අරින්න ඕන. ඊට පස්සේ අපි මේකට එකතු කරගන්නවා සූදුරු තේ හැන්දක් එකතු කරගන්නවා. ඒ වගේම ගම්මිරිස් කුඩු ලුණු එකතු කරගන්නවා රසය අනුව. ගම්මිරිස් කුඩු තේ හැඳි භාගයක් තමයි එකතු කරගන්නේ. ඊට පස්සේ මේක හොඳින් කලවම් කරලා අවසානයේ අපි දෙහි එකතු කරගන්නවා. ඉතින් දෙහි එකතු කරගෙන ලිප ඕෆ් කරන්න ඕන එකම නැතිනම් ලිප ඕෆ් කරලා දෙහි එකතු කරගන්න. ඒක තමයි හරි යන ක්‍රමය. ඒ වගේම ඔයාලට පුළුවන් මේකට ඩෙකොරේෂන් එකට කොත්තමල්ලි කොළ එහෙම නැත්නම් පාස්ලි කොළ එකතු කරලා ලස්සනට සරස ගන්නත් පුළුවන්. ඉතින් ඔයාලට හැමදාම කියනවා වගේ මම මේ උයන භාජනය ටිකක් ඝනකම තියෙන අඩිය ඝනකම භාජනයකින් තමයි උයන්නේ. එතකොට අඩු ගින්දරේ ටිකක් වැඩි වෙලා උයනකොට ගොඩක් පදමට උයා ගන්න පුළුවන්. දැන් මේ විනාඩි 7කට විතර පස්සේ ඉතින් ඒ වගේම මේකට දැන් මම දෙහි එකතු කරගන්නවා. දෙහි එකතු කරගත්තු ගමන් මම රිප් ඕෆ් කරනවා. දෙහිගරි භාගයක යුස මේකට සෑහෙනවා ෆුල් ටින් දෙකට. මේක ටිකක් අවසානයේ ඇඹුල් රසට හුරු ගතියක් තමයි තියෙන්නේ. ඉතින් ඒක ඒ රසට තමයි අරාබි කට්ටිය කැමති. ඉතින් අරාබි ටේස්ට් එකට අනුව තමයි මම මේක හැදුවේ. ඔන්න ඉතින් හදාගෙන ඉවරයි. දැන් තියෙන්නේ අපිට මේක රස බලන්න තමයි. මේක මම ඊළඟට භාජනයකට එකතු කරගන්නවා. එකතු කරගෙන ඊට පස්සේ මම එකතු කරගන්නේ ඩෙකොරේෂන් එකට කොත්තමල්ලි කොළ තමයි. ඉතින් ඒ වගේම ඔයාලට පුළුවන් මේකට කොත්තමල්ලි කොළ චූටියට ලුණු කෑලි කපලා ඒවා එකතු කරගන්න. ඒ වගේම ඔයාලට පුළුවන් මේකට සුම්මක් කියලා තියෙනවා කුඩු වර්ගයක් සැලඩ් වලට එහෙම ගන්න අරාබි රෙසිපි වලට. සුම්මක් උනත් මේකට උඩින් චුට්ටක් ලයින් එකක් දාලා ඩෙකොරේෂන් කරගන්න පුළුවන්. මෙන්න මේ විදිහට තමයි අවසානයේ. ඉතින් ඔයාලටත් පුළුවන් මේ විදිහේ රසවත් ෆුල් ටින් එකක් හදාගන්න අරාබි ඩිෂ් එකකට. ඉතින් මම හිතනවා මේ වීඩියෝ එක ඔයාලට ගොඩක් වැදගත් වෙන්න ඇති කියලා. වැදගත් වුණා නම් තවත් කෙනෙකුට බලන්න ෂෙයා කරන්න. හැමදාමත් මගේ වීඩියෝ වලට සහයෝගය දෙන ලයික් කරන, කමෙන්ට් කරන, ෂෙයා කරන ආදරණීය ඔයාලට ගොඩක්ම ස්තුතියි. හමුවෙමු තවත් රසබර වීඩියෝ එකකින්. ගිහින් එන්නම්. Don't forget subscribe and like share. Thank you for watching my video. God bless all my friends. See you next video. Bye bye.